අලුත්ම තොරතුරු ඔබ වෙත රැගෙන එන අපගේ නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා තවමත් අපේ channel එකට අලුත් නම් දැන්වම subscribe කරලා ළඟම තියෙන සීනු ලකුණත් ඔබන්න මේ වගේ videos ඔයාලට එතකොට දැනගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා සියලු දෙනාටම සුබම සුබ සැන්දෑවක්. ඇමරිකානු ඩොලරේ ඇතුළු මැද පෙරදිග සියලු මුදල් අද දිනේ සටහන් වෙලා තිබෙන්නේ කෙසේද කියලා දැන් අපි බලමු. යාලුනේ අපි මේ සඳහන් කරපු විනිමය අනුපාතිකයන් නිරන්තරයෙන් වෙනස් වීමේ හැකියාව තිබෙනවා. මේ ගැනත් ඔයාලා දැනුවත් වෙන්න මේ වගේ වැදගත් තොරතුරු ඉක්මනින්ම දැන ගැනීමට දැන්ම අපගේ නාලිකාව subscribe කරලා තියාගන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.